මෙතන අපි ඉන්නේ ජෙලිප් සෙන්ටර් එකේ. ජෙලිප් සෙන්ටර් එකේ රතුකරුස ආයතනයේ ඉන්නේ. මෙතන ප්‍රයිවට් ආයතන. මෙතන කවුරුත් දන්නේ නෑ. මෙතෙන්ට අපි ආවේ ගෙවල් වල වැඩ කරලා. මේකේ මාස 2 මාස 3 ළමයි ඉන්නවා. මෙතන හැමෝම මාස 2 මාස 3 මේ ඔක්කොම ඉන්නේ. 4 5 මාස 4 5 අයත් ඉන්නවා මෙතන. මෙතනින් අපිව ලංකාවට යවයි කියලා බලාපොරොත්තු වෙන් තමයි අපි මෙතෙන්ට ආවේ. කිසිම හවුහරණක් නෑ. එම්බසි වලින් කතා කරාට අපිට උත්තරයක් දෙන්නේ නෑ. එම්බසි වලින් ෆෝන් ආන්සර් කරන්නේ නෑ. එම්බසි වලින් බ්ලොක් කරනවා අපිව. ඇයි එහෙම කරන්නේ? අපිට සාධාරණයක් ඉෂ්ට කරන්න කවුරුත් නැද්ද? අපි කාට කියන්නද මෙතෙන්ට ඇවිල්ලා? මෙතනින් බාබට කතා කරන්න ගියත් කවුරුත් කතා කරන්න යන්න දෙන්නේ නෑ. මෙතනින් කෑවා ආයෙ කාමරේට ආවා නිදාගත්තා. මෙතන ඉන්න හැමෝම පිස්සෝ වෙනවා. ගෙදර වල ප්‍රශ්න. අපි ඒවා මෙතෙන්ට කියන්නේ නෑ. මෙතන ප්‍රශ්න විතරයි අපිට නිදහස් කරලා දෙන්න මෙතන ප්‍රශ්න වලින්. අපිට ලංකාවට යන්න අපිට කවුරු හරි සහායක් කරලා සහනාධාරය කරලා දෙන්න මෙතනින්. අපිට වෙන මුකුත් එපා. අපිට ලංකාවට යන්නයි ඕනේ. යානාධිපතිතුමාගෙන් අපි වැඳලා ඉල්ලනවා. අපිව ලංකාවට ගෙන්න ගන්න. අපි මෙතන දුක් විඳින්න බෑ. මෙතන මේ කට්ටිය විතර නෙමෙයි. මේ වගේ අම්මලා 200ක් ඉන්නවා 200ක්. මෙතන 200 300 සේරම ලංකාවේ කට්ටිය ඉන්නවා. මෙතන හිර වෙලා වගේ ඉන්නේ. අපිට ඇඳුමක් මාරු කරගන්න නෑ. මෙතන කිසිම පහසුකමක් නෑ. මෙතන කිසි පහසුකමක් නෑ. ඒක කන්නවත් නෑ. අපිට කන්න බොන්නවත් නෑ. අපිට ලංකාවට යන්න තිබ්බොත් ඇති. අපිට වෙන දෙයක් ඉල්ලන්නේ නෑ. ජනාධිපතිතුමාගෙන් අපි වැඳලා ඉල්ලනවා. අනේ අපේ පියාණන් වගේ අපි ඉල්ලන්නේ අපේ තාත්තා කෙනෙක්ගෙන් වගේ අපි ඉල්ලන්නේ අපි වැඳලා ඉල්ලන්නේ මේක පුළුවන් තරම් ෂෙයා කරන්න ජනාධිපතිතුමාගේ අතට යනකම් මේක ෂෙයා කරන්න. ජනාධිපතිතුමනි අපේ දුක මේ වෙක බලන්න. මේ රට දුක් විඳින්න මනුස්සයන්ගේ ලංකාවේ සල්ලි නැති නිසා පිට රට ඇවිල්ලා දුක් විඳින්නේ මෙහෙම. පිට රට ආවත් එතන සැනසීමක් නෑ, කන්න බොන්න නෑ, ගෙවල් වලින් ගහනවා කරනවා. අපි පඩි දෙන්නේ නෑ. පරිහර කරනවා. අපිට පඩියක් දෙන්නේ. අපි කන්න බොන්න නැතුව වැඩ කරනවා. නිදා ගන්න නෑ, නිදහසක් නෑ කිසිම ජනාධිපතිතුමනි. අපිට සහනයක් කරලා දෙන්න මෙතනින් අපව එළියට ගන්න, මෙතනින් ලංකාවට එන්න මේ සහනයක් කරලා දෙන්න. අපි එච්චරයි ඉල්ලන්නේ, වෙන කිසි දෙයක් එපා. මේ ජනාධිපතිතුමනි ඔබතුමාට කියන්නේ ළමයි හොරකම් කරලා දැන් මමත් ඒ වගේ හොරකමකට දාලා තියෙනවා. මේ ඇත්තටම හොරකම් කරලා නෙවෙයි, ගෙදර මාමා පඩිය දුන්නේ නෑ. ඒ හින්දා මම ගහන නිසා ඒ ගෙදරින් බේරෙන්න බැරි හින්දා මං පැනලා ආවේ. ඒජන්සි එකට කිව්වට මාස 6ක් ඉන්න කිව්වා. අවුරුදු එකහමාරක් මං හිටියා. බැරිම තැන මට පඩි දෙන්නේ නැති හින්දා ආවේ. මේ ඊට පස්සේ දැන් මේ අපි මේ ගොඩක් දෙනෙක් ඉන්නවා ටවල් බෑන් කියලා එකක් දාලා කියලා කියනවා. අපි මොකද්ද කියලා දන්නේ නෑ මේ රටේ කියලා. මේ මම බාබත් එක්ක කතා කරනකොට කිව්වේ අපි එම්බසි එකෙන් ගිහිල්ලා ඒ පැමිණිල්ල අයින් කරන්න ඕනේ කියලා. ඉතින් මං දැන් මෙතෙන්ට ඇවිල්ලා මාස 3ක් වෙනවා. එම්බසි එකට කතා කරාම මේ එම්බසි එකෙන් බ්ලොක් කරනවා. විසඳුම.